ශාස්ත්‍රපති පූජ්‍යපාද පණ්ඩිත දික්වැල්ලේ උපතිස්ස නාහිමිපාණන් වහන්සේ උන්වහන්සේ මේ දිනවල අපේ මාතෘ භූමියට උන්වහන්සේගේ පුණ්‍ය භූමියට මාතෘ භූමියට වැඩම කොට උතුම් සද්ධර්ම මෙහෙවරක සමාජ සංස්කෘතික මෙහෙවරක නිරත වන ගමන් තමයි මේ අපේ කොළඹ හත සම්බෝධි විහාරස්ථානය කේන්ද්‍ර කරගෙන මේ දහම් දැනුම බෙදා හදා දීමත් සිදු කරනු ලබන්නේ. ඒ නිසා අපි ගෞරවපූර්වකව ආරාධනා කරමු ශාස්ත්‍රපති පූජ්‍යපාද දික්වැල්ලේ උපතිස්ස නාහිමිපාණන් වහන්සේට. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං අපමත්තානමියන්ති යේ පමත්තා යථා මතාති. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, පොසොන් පුර පසළොස්වක් පොහොය නිමිති කරගෙන ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයට පැමිණි මේ වාසනාවන්ත සත්පුරුෂ ශ්‍රද්ධා සම්පන්න පිරිස බුද්ධාලම්බන ප්‍රීතිය පහළ කරගෙන ඉන්න ඉඳුම බොහෝම වටිනවා. හැම දිනම මේ සෙවණේදි බලාපොරොත්තු වන්නේ ලෞකික වශයෙන් ලැබෙන මහා ධනයක්, නිධානයක්, සම්පත්තියක් හැම නෙමෙයි. ලෞකික කිසිම සම්පත්තියකින් තක්සේරු කළ නොහැකි උතුම් වූ නිර්වාණාවබෝධයේ පිණිස හේතු වන පාරමී ගුණ සමුදායක්, පුණ්‍ය නිධානයක් රැස් කර ගැනීමටයි මේ සෙවණට හැම දිනම ශ්‍රද්ධාවෙන් පැමිණිලා තිබෙන්නේ. ධර්මානුශාසනාව ආරම්භ කිරීමට කලින් ආශිර්වාදාත්මක වචන කිහිපයක් කරුණාවෙන් සිහිපත් කරවන්නට අදහස් කළා. දායක පිරිසත් මෙහි සඳහන් කරලා තිබෙනවා. ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘ ඒ වගේම සභාපති ධුරන්දර ශාස්ත්‍රපති පණ්ඩිත දරණාගම කුසල ධම්මනායක හාමුදුරන්ට සියලු සෙත සාන්තිය, නිදුක් නිරෝග භාවය, චිරජීවනයේ සියලු සැප ප්‍රාර්ථනා කරන්නට කියලා. ඉතින් අපි බොහෝම කෙටියෙන් උන්වහන්සේට හිමිදිරි පාන්දරත් ආශිර්වාද කළා. මේ වෙලාවෙත් ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් අද මේ ධර්ම දේශනාමේ පින්කමේ දායකත්වයේ උසුලුණු ලබන මේ සෑම දෙනාටමත්, ඒ වගේ මේ පවුල්වල හැම දෙනාටමත්, මේ රැස්වුණු හැම දෙනාටමත් අපට මේ ස්ථානයේදී දකින්ට බැරි වුණත් මේ ධර්ම දේශනාවන්ට සවන් දෙන ලක්ෂ සංඛ්‍යාත පිරිසකටත් මුළු ලෝකවාසීන්ටත් සියලු සහනය, සාන්තිය, සැනසෙල්ල උදා වේවා කියන හැඟීමෙන් ආශිර්වාද ප්‍රාර්ථනා කරන්නට කැමැතියි. දැන් අපි ධර්මානුශාසනාවට සවන් දෙමු. පින්වත්නි,
අපේ ලෞතුරා බුදුපියාණන් වහන්සේ ලෝකෙ පහළ වුණේ දුකෙන් පෙළෙන සත්වයන් දුකෙන් මුදවා ගැනීම පිණිස. බියෙන් පෙළෙන සත්වයන් බියෙන් මුදවා ගැනීම පිණිස, සොවින් පෙළෙන සත්වයන් සොවින් මුදවා ගැනීම පිණිස, සිරු ලෝකවාසී සත්වයන්ටම ජාතියක් ජරාවක් මරණයක් නැති සදාකාලික සැපත වූ උතුම් වූ නිර්වාණ සාන්තිය ලබා දීමටයි බුදුපියාණන් වහන්සේ ලෝකෙ පහළ වී වදාළේ. අපේ ලෞතුරා බුදුපියාණන් වහන්සේ හැම බුද්ධ ශ්‍රාවකයෙකුගෙන්ම හැම බුද්ධ ශ්‍රාවිකාවකගෙන්ම බලාපොරොත්තු වුණේ උන්වහන්සේ වැඩම කළ මඟ අනුගමනය කරන වාසනාවන්ත ශ්‍රද්ධාවන්ත පිරිසක්. ඒ කාරණය අප තේරුම් අරගෙන සිහිනුවණින් සති සම්පජඤ්ඤයෙන් මේ ජීවිත පවත්වාගෙන යන්නේ නම් අපට ලැබෙන සාන්තිය හෙට නෙමෙයි අදමයි සන්දිට්ඨික වශයෙන් අපට ප්‍රතිඵල දකින්නට පුළුවනි. කල් නොයවා අපට විපාක ලබන්නට පුළුවනි. අද අපේ මේ ධර්මානුශාසනාවේ මාතෘකාව වශයෙන් ඉදිරිපත් කළ ගාථා ධර්මය බොහෝම කෙටි අදහසක් ප්‍රකාශ වුණත් ඇතුළතින් මහ විශාල ගැඹුරු දර්ශනයක් මේ ගාථා රත්නය තුල ඇතුළත් වෙලා තිබෙනවා. අපේ පිරිසට කෙටියෙන් සිහිපත් කරවන්නට අදහස් කළා. අද දවසේ මේ පොසොන් පොහෝ දවසේ තිබෙන වටිනාකම ඊටාම කෙටියෙන් කොපමණවත් අහන්ට ඇති කල් ඇතිවත් පොතපත කියවීමෙන් දැනගෙන ඇති. ඒ වුණත් මේ වෙලාවේ මේ සත්බුදු පියාණන් වහන්සේලා අභියස ශ්‍රද්ධාවෙන් ඉන්න මේ පිරිසට මේ වෙලාවෙත් අපි ඒ ගැන යමක් සිහිපත් කරවන්නේ ගුණවත්කම්, යහපත්කම්, සත්පුරුෂකම්, හැදිච්චකම් මිනිස් චිත්ත සංතානවල දිගින් දිගටම වගා කරගත යුතු නිසා, මිනිස් සිත්වල ගුණදහම් වවා ගත යුතු නිසා අපේ පින්වත් පිරිස අහලා තිබෙනවා ඉන්දියාවේ දඹදිව එදා අශෝක අධිරාජයා මුලින් අශෝක අධිරාජයා එයත්ගේ තිබිච්ච දරුණු ඝාතන නිසා චණ්ඩාශෝක බවට පත් වුණා. ඉතින් කාලිංග යුද්ධය පමණක් ජය ගැනීම සඳහා ලක්ෂ ගණනක් ඝාතනය කරලා ලක්ෂ ගණනක් හිරබාරයට අරගෙන ලක්ෂ ගණනකගේ අතපය කඩලා මහා ව්‍යසනයක් මහා විපත්තියක් කරපු රජ කෙනෙක් තමයි අශෝක අධිරාජයා කියන්නේ. පින්වත්නි, හැම කෙනෙකුටම කල කී ද අනුව පසුව යහපත් දේ කළා නම් තප්පරයක් පාසා සතුටු වීමටත්, අයහපත් දේ කීවා නම් කළා නම් සිතුවා නම් ඒ අනුව දැවෙන්න තැවෙන්නත් සිද්ධ වෙන බව කෙටියෙන් තේරුම් ගන්න ඕන. යම්කිසි පව්කම් කරන කෙනෙකුට ඒ පව්කම් වල විපාක ලැබෙනකොට අපේ මිනිස්සුયો කියනවා ඔය ඇත්ත කළ දෙයට තමයි ඔය විපාක ලැබිලා තිබෙන්නේ. යාදිසං වපතේ බීජං තාදිසං හරතේ ඵලං. වපුරන බීජවලට අනුව තමයි පින්නතුනි ප්‍රතිඵල ලැබෙන්නේ. ඒ කාරණය හැම කෙනෙක්ම සීනුවණින් තේරුම් ගන්න ඕන. පව් කරන අයට පව් කරන අවස්ථාවේදී මීපැණි වාගේ වැටෙන්න පුළුවනි. වීදාගම හාමුදුරුවෝ බොහොම ලස්සනට ওই කාරණේ ප්‍රකාශ කරලා තිබෙනවනේ. කරන කලට පව් මීරිය මීසේ, විඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ, ඇඳින එපව් දුරලන උපදේශේ, නුදුන මැනවි තුන් දොර අවකාශේ. කවුරුත් හිතලා විමසලා බලන්න වටින තැනක්. සුළු වින්දනයක් සඳහා මහා පව්කම් කරනකොට ඇතැම් දෙනාට මේ මිනිස්කමේ වටිනාකම නොවැටහි මී පැණි වාගේ වෙන්න පුළුවනි.
අවසන් මොහොතේ අවසන් හුස්ම හෙලන්න ගිහිල්ලා කෙන්දිරි ගාන හැටි දැක්කහම එහාට මෙහාට පෙරෙන හැටි දැක්කහම අපේ පිරිස මොනවද හිතන්නේ? ওই පිරිස ඒ වාගේ තැන් අප්‍රමාණවත් දැකලා ඇති රෝහලට ගියාම තමන්ගේ නිවෙස්වල ඒවා ඒ වෙලාවට සිහියට නැගිලා අප්‍රමාණවත් දුක් වෙන පිරිස. එහෙම නොවෙන්ට මේ සීල සම්පත්තියේ පිහිටි මේ පුණ්‍ය භූමියට පැමිණි හැම කෙනෙක්ම සසරට බිය වෙලා, පවට බිය වෙලා, විපතට බිය වෙලා බුදු පියාණන් වහන්සේ මේ සැපයි කියලා දේශනා කරවදාළ නිර්වාණ සාන්තියට කැමති වෙලා මේ මධ්‍යම ප්‍රතිපදාවට සමීප වෙලා මේ ආත්ම භාවය තුලින් මානං කිසි කෙනෙකුට කියන්නේ නැහැ ලබන ආත්ම භාවේ මෛත්‍රයේ බුදු පියාණන් වහන්සේගේ කාලේ මාර්ගඵල නිවන් පසක් කරන්ට ඉන්න කියලා. මේ වෙලාව තියෙනවා හැමෝටම. ඒකයි සන්දිට්ඨික විපාක කියලා අපි සඳහන් කරුවේ බුද්ධ වචනයට අනුව. ඔය පිරිස වෑයම් වඩන්නේ නම්, කැප වෙන්නේ නම්, ඇප වෙන්නේ නම්, පේ වෙන්නේ නම් ඒ උතුම් මාර්ගඵලාධිගමයේ පිණිස මේ බුද්ධෝත්පාද කාලයේ බොහෝම වටින බව කෙටියෙන් තේරුම් ගත යුතුව තිබෙනවා. ඉතින් අප මේ කාරණේ මතක් කරුවේ අශෝකාදී රාජ්‍ය ඔය මහා යුද්ධය කරලා කාලිංගය ජය ගැනීම සඳහා මහා යුද්ධය කරලා පස්සේ දුක් වෙන්න පටන් ගත්තා. අයියෝ වටිනා ජීවිත මම ජීවත් වෙන්න කැමති, මම වාගේ තමයි හැම කෙනෙක්මත් ජීවත් වෙන්න කැමති. විශාල මිනිස් ඝාතනයක් කළානේ. හැම තත්පරයකම හිතට වද දෙන්න පටන් ගත්තා. නිදාගන්ට පිළිවන් කමක් නැහැ. කොයි වෙලාවක බියසක හිතට ආවා. දුකෙන් දුම්නසෙන් එක් වෙලාවකදී සඳලු තලයට වෙලා බලාගෙන ඉන්නකොට අවුරුදු 7ක තරම් පොඩි සාමණේරයන් වහන්සේ නමක් මහමග වැඩමවනවා. ඒ වෙන කවුරුවත් නෙමෙයි, එයත් අතින්ම ඝාතනය සිදු වුණු වැඩිමහල් සහෝදරයාගේ පුතණුවන්. මේ දරුවා පවා ලැබුණේ ඒ දේවිය පැනලා යන අතරමඟදී නුග ගහක් යටදී ප්‍රසූත කළේ. ඒ ගැන යමක් මම ප්‍රකාශ කරන්නට යන්නේ නැහැ. ඉන්දියානු ඉතිහාසය පිළිබඳව දිව්‍යාවදාන වැනි පොත්පත්වල නොයෙක් විදිහේ අදහස් ප්‍රකාශ වෙනවා. අපි හැමෝටම හුරු පුරුදු තැනක් තමයි අප මේ මතක් කෙරුවේ. මේ සාමණේරයන් වහන්සේගේ ගමන බොහොම සංවරයි. ඉඳුරන් බොහොම සංවරයි. රජතුමාගේ හිතට ලොකු සහනයක් ඇති වුණා. රාජදූතයෙක් යවලා මේ පොඩි හාමුදුරුවෝ වැඩමෙව්වා රජවාසලට. පොඩි හාමුදුරුවෝ සංසුන්ව වැඩමෙව්වහම රජතුමා මතක් කළා කැමැති ආසනයකින් වැඩ ඉන්න කියලා. පොඩි හාමුදුරුවෝ වැඩමවලා සිංහාසනයේම වැඩ හිටියා. ඊට වැඩිය ලොකු කෙනෙක් නැහැ. රජතුමාට හිනාවකුත් ගියා එකවරටම රජ වුණා නේද කියලා. ධර්මයක් දේශනා කරන්න කිව්වා. ඔය පිරිස මේ දරුවන්ටත් මේ කරුණු කියලා දෙන්න ඕන. ධර්මයක් දේශනා කරන්න කියලා කිව්වහම මාර කල්ැතිව දේශනා කළ බුදු පියාණන් වහන්සේගේ ධර්මය මේ පොඩි සාමණේරයන් වහන්සේ මේ රජතුමාට දේශනා කළා. අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං අප්පමත්තා නමීයන්ති යේ පමත්තා යථාමත. රජතුමා බොහෝම පැහැදීමට පත් වුණා. ඒ අදහස අපි ටිකක් විමසලා බලමු. අප්පමාදෝ අප්‍රමාදය නිවනට මගය. පමාදෝ මච්චුනෝ පදං ප්‍රමාදය මරණයට මගය, සසරට මගය. අප්පමත්තාන මීයන්ති අප්‍රමාද වූවෝ මැරෙන්නේ නැහැ. ඒ අප්‍රමාද වූ අය තමයි නිවනට පත් උනේ. අප්පමත්තා නමීයන්ති යේ පමත්තා යථා මතා. යම් කිසි කෙනෙක් ප්‍රමාද වුණාද ඒ ප්‍රමාද වූ තැනැත්තාගෙන් පස්පව් දස අකුසල් සිද්ධ වෙනවනේ. එයත් ජීවත් වුණත් මැරිච්ච කෙනෙක් වාගේ. අපේ පිරිසත් මේ ගැන යමක් ප්‍රකාශ කරනවනේ. ඔය මිනිස්සයා ඔය අපරාධ කරගෙන ජීවත් වුණත්
කොච්චරක් දැවෙනව තැවෙනවද කියලා. අප හැම දෙනාම මේ ගැන විමසලා බලන්න ඕන. ඉතින් පින්වත්තුනි මේ ධර්මය ඇහුවාම දැන් මේ අශෝක අධිරාජයා, චණ්ඩාශෝක අධිරාජයා ධර්මාශෝක කෙනෙක් බවට පත් වුණා. කරුණු අවබෝධ වුණා. කරුණු තේරුම් ගත්තේ නැති නිසා, හොඳ මාර්ගෝපදේශකයෙක් හමුුණේ නැති නිසා විශාල මිනිස් ඝාතනයක් කරන්නට සිද්ධ වුණා තමයි. දැන් කරුණු වැටහුණා. රජතුමා හොඳ බෞද්ධයෙක් වෙලා එදා මහ විශාල ඇපවීමක් කැපවීමක් වෙලා ආසියාවේ මහා ආලෝකයක් පතුරුවමින් රටවල් 9කට බුද්ධාගම විසුරුවා පතුරුවා හරින්ට ධර්මදූතයන් වහන්සේලා යවන්ට ධර්ම සංගායනා පවත්වලා මොග්ගලී පුත්තතිස්ස මහරහත් වහන්සේගේ අනුශාසනා පරිදි මහා මෙහෙවරක් ඉෂ්ට සිද්ධ කළා. එහි ප්‍රතිඵලයක් වශයෙන් තමයි එතුමන්ගේම පුතණුවන් අනුබුදු මිහිඳු මහරහතුන් වහන්සේ අපේ ශ්‍රී ලංකා ද්වීපයට වැඩමවලා මේ රටේ මේ ධර්මය ව්‍යාප්ත කළේ. පින්වත්තුනි, අපේ ලෞතුරා බුදු පියාණන් වහන්සේ ලෝකෙ පහළ වුණත් මේ අනුබුදු මිහිඳු මහරහතුන් වහන්සේගේ වැඩමවීමෙන් තමයි මේ රට, මේ අපේ පොඩි රට ධර්මද්වීපයක් බවට පත් වුණේ. මේ රට තුන් ලෝකයෙන් මෙහා පැත්තේ තියෙන හොඳම රට. අපේ අපවත් වී වදාළ මඩිහේ පඤ්ඤාසීය මහානායක හාමුදුරුවෝ මතක් කළේ තුන් ලෝකයෙන් නෙවෙයි නිවනෙන් මෙහා තියෙන හොඳම රට තමයි මේ ධර්මද්වීපය. දැන් ඒ ධර්මද්වීපයේ නොයෙක් විදිහේ විපත්ති බහුල වෙලා තිබුණත් එදා මේ ධර්මද්වීපය හැම පැත්තෙම සශ්‍රීක වෙලා තිබුණා. අනුබුදු මිහිඳු මහරහතුන් වහන්සේගේ උපදෙස් මත අනුරාධපුර සුද්ධ භූමිය ගොඩනැගිච්ච හැටි අපේ පිරිස අහලා තිබෙනවා. එවකට මේ රට පාලනය කළ දේවානම් පීතිස්ස මහරජතුමන් අනුබුදු මිහිඳු මහරහතුන් වහන්සේගේ කප්පියකාරක දායකතුමන් එයත්තගේ රාජකීය උද්‍යානය තමයි මහමෙවුනා උයන මේ ශාසනයට පූජා කළේ. අදත් අපේ පිරිසට ඒ සෙවනට ගියාම අද වාගේ දවසක අනුරාධපුරයට ගියා නම් මොනවාගේ සහනයක් අපේ පිරිස මේ සුදෝ සුදු අතින් සැරසිලා පෙහෙවස් සමාදන් වෙලා භාවනා ගුණවල නිරත වෙමින් එය ලබන සැනසෙල්ල කොයි වාගේද කියලා අපට හිතෙන් දකින්න පුළුවනි. ඉතින් ඒ තත්වයට පත් කළේ අපේ අනුබුදු මිහිඳු මහරහතුන් වහන්සේ. ඒ අනුව අපේ රටේ පින්වත්තුනි අනෙක් හැම රටකටම වැඩිය මේ ලෞතුරා බුද්ධ ශාසනය ස්ථිර වුණා. එදා මහා මන්දිර නොතිබුණත් අපේ මිනිස්සුયો අපේ පිරිසට මේ කාරණය මතක් කරවන්නේ හැම දිනගේම චිත්තසංතාන ධර්මයෙන් පෝෂණය වෙන්න ඕන නිසා. ඒ ධර්මයෙන් පෝෂණය වෙන විට භාවනාව નિરાයාසයෙන්ම වැඩි. ඒ නිසා අපේ මිනිස්යන්ට එදා මහා මන්දිර තිබුණේ නැහැ. ඔය මහල් දෙමහල් තෙමහල් සිව් මහල් ප්‍රාසාද තිබුණේ නැහැ. ඒ ඇත්තෝ පොඩි පැල්පතක් අටවාගෙන ලස්සන ජීවිතයක් ගත කළා. ඒ පවුලක හිටියා දරුවෝ 7-8 දෙනෙක්. පොඩි පිදුරු කුටිය කුප්පි ලාම්පුව දල්වාගෙන අර ගෙහිමියා වැඩට ගියේ මහා සාගර වාගේ වැව් බැඳලා අහස උසට ගෑවෙන චෛත්‍ය රාජානන් වහන්සේලා ගොඩනංවලා හිතක් පිතක් නැති කළුගලට සමාධියක් දීලා මිනිස් හිත් මොනතරම් සත්පුරුෂ කරලා තිබෙනවද, සහනශීලී බවට පත් කරලා තිබෙනවද, නොහොඳ නෝකඩු වලින් ඈත් කරලා තිබෙනවද කියලා ඔය කවුරුත් විමසලා බලන්න. එදා ඒ අනුරාධපුර යුගයේ එදා අපේ රටේ හිටිය සිංහල ජාතිය ඔක්කොම බෞද්ධයෝ. ඒ අය අබෞද්ධයන් වූ ආකාරය ගැන මතක් කරන්නට අවස්ථාව නෙමෙයි.
ඒ බෞද්ධ සිත් තිබුණු අයට කවරදාකවත් අනුන්ට රිදවීම් පෙලීම් නෑ. අනේ බොහෝ කාලයක් යහතින් ජීවත් වෙන්න ඕන. අපේ අම්මලා දරුවගේ ඔළුව අත ගාලා පුතාට දීර්ඝායුෂ ලැබෙන්න ඕන, බෝසත් ගුණ ඇති වෙන්න ඕන කියලා ඒ අම්මලාගේ මුවෙන් හොඳ වචන පිට වුණා. ඉතින් පින්වතුනි ඒ කාලේ ඒ මිනිස්සු අර පිදුරු කුටියේ ඉඳගෙන මේ දරුවෝ 7-8 දෙනෙක් පිරිවරාගෙන බොහොම ලස්සනට අඹුසමියන් වශයෙන් මේ ජීවිත සමාන ශ්‍රද්ධා ගුණයෙන්, සමාන සීල ගුණයෙන්, සමාන ත්‍යාග ගුණයෙන්, සමාන ප්‍රඥා ගුණයෙන් පවත්වාගෙන ගියා. වටපිටාවේ බලාගෙන හිටිය අය ඒවා දැකලා ආදර්ශමත් වුණා. මට තැනක් මතක් වුණා අර ගෘහාධිපතිතුමන් කුඹුරක් කරලා වී කරල් ටිකක් නෙලා ගත්තායින් පස්සේ එය පයින් පාගලා වී ඇට බවට පත් කරලා දුන්නායින් පස්සේ ගෘහිණිය ඒ කාලේ වංගඩියේ දාලා ওই වී ටික කෙටුවා. හොඳ තැනක් මේ මෑණිවරුන්ට විශේෂයෙන් සිහිපත් කරවන්නේ. ඒ අම්මා ওই වී ටික කෙටුවේ මෝල් ගහෙන්, වංගඩියේ මෝල් ගහ මේ අය දන්නවද දන්නෙත් නෑ මේ නගරේ ඉන්න අය. මේ අම්මා බොහෝම අහිංසකව අර දරුවෝ පැටවු ටිකත් පිරිවරාගෙන වී ටික කෙටුවා. ඒ අම්මා මේ වී ටික කෙටුවේ මේ අහස පොළොව ගැටලන්න හිත හිතා අනෙක් අයට දෙස් කියමින් නෙමෙයි. හොඳ භාවනාවක නිරත වෙලා. මේ භාවනාව ගැන ධර්ම දේශනාවක් කරන්නට මට වෙලාව නෙමෙයි. මම මේ කාරණය මතක් කරන්නේ ගහක් යට හෝ කවුරුවත් නැති ප්‍රදේශයක පැය 4-5ක් S2 පියාගෙන ඉන්න එක නෙමෙයි භාවනාව කරන්නේ. භාවනාව කියන්නේ. මට ඒ ගැන මතක් කරන්න අදහස් වුණා සතිපට්ඨාන සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ ඉගැන්වුවේ ගතේ තිතේ නිසින්නේ සුත්තේ තුන්හි භාවේ සම්පජානකාරී හෝති. ඒ ගැන හිතලා බලන්න. අපට හැම තප්පරයකම නෙමෙයි හැම මොහොතකදීම මේ හිත භාවනාවට යොමු කරන්නට පුළුවනි. ඒ කාරණය අපේ පිරිස සිහිනුවණින් විමසලා බලන්න. පිරිසක් එකතු වෙලා කරන දේ නෙමෙයි හුදකලා වුණු තරමට හිත දියුණු කරගන්නට පුළුවනි, පහසුයි. ඉතින් මම මේ මතක් කරන්නට ගියේ අර මෑණියන් දැන් මේ වී ටික කොටන ගමන කරන භාවනාව අපේ පිරිසත් හිතලා බලන්න. ධඤ්ඤමිදං මුසලේන පාබින්නං නිත්තුසකං ඉද තණ්ඩුල මත්තං රූපමිදම් පිජාරාය පාබින්නං පස්සත අට්ඨික සංකලිගත්තං. අපේ පිරිසට මේ කාරණේ වැටහෙන්නේ නැතුව ඇති. මේ අම්මා මේ වංගඩියට වී ටික දාලා මොහොල් ගහෙන් පහර දෙනවා. එතකොට මොකද වෙන්නේ? දැන් මේ ධඤ්ඤ කියලා කිව්වේ වී. මේ වී වලට අර මොහොල් ගහෙන් පහර වදිනකොට අර වී පොත්ත ගැලවිලා යනවා. වී පොත්තේ වලට අපි කියන්නේ 10 කියලානේ. වී පොත්ත ගැලවිලා යනවා. සහල් ඇටේ මතු වෙනවා. ධඤ්ඤ මිදං මුසලේන පබින්නං නිත්තුසකං ඉද තණ්ඩුල මත්තං. දැන් මේ වී පොත්තු ගැලවිලා ගිහිල්ලා සහල් ඇට පමණක් ඉතුරු වෙලා තිබෙනවා. එතුමිය හොඳ සැසඳීමක් කරනවා. අනේ මේ සහල් ඇටේ රූපමිදම්පි ජරාය පබින්නං. මගේ මේ ශරීරයත් හම්පොත්තෙන් වැහිලා තිබෙන තාක් කල් මේ වී ඇටේ වාගේ ලස්සනට තිබෙන්න පුළුවනි. වී ඇටෙන් ගැලවුණු වී පොත්ත වාගේ සහල් ඇටේ බවට පත් වුණාම මගේ මේ හම්පොත්තත් ඉවත් කළොත් හැම පැත්තෙම දුගඳ හමන පිළිකුල් වූ ඉවත් කළ යුතු දෙයක් බවට පත් වෙනවා. අනේ බලන්න ඇටකටු ගොඩක් පමණයි. බලන්න මේ වාගේ සිතක් එනකොට ඊර්ෂ්‍යාව ඇති වෙනවද? දැඩි ලෝභයක් ඇති වෙනවද? අනුන්ගේ සම්පත්තිය මට අයිති කරගන්න ඕන කියලා. කෝපය ඇති වෙනවද? මානය ඇති වෙනවද? ওই පිරිස අහලා බලන්න මේ අම්මා කොච්චර ලස්සන විදර්ශනාවක් කරනවද කියලා. එදා අනුරාධපුර යුගයේ මිනිස්යන්ගේ සිත් සතන් මේ විදිහටයි ආරම්භ වුණේ. ඒ ගුණ සුවඳ තමයි අවුරුදු 2000 ගණනක් ගත වෙලත් අදත් පවතින්නේ. අදත් වේගයෙන් රට නොමගට යන බව පෙනී යනවා අපරාධ වලින්. ඒ වුණත්
ටික දෙනෙක් හරි ගුණවතුන් සිල්වතුන් පින්වතුන් ශ්‍රද්ධාවන්තයින් නැත්තෙන ඒ තාක්කල් අපට මේ ආරක්ෂාව සාන්තිය ලැබෙනවා. ඒකම පින්නතුනි මතක් කරන්නට අදහස් වුණා. එදා ඒ අනුරාධපුරයෙන් ආරම්භ වුණු මේ ධර්මයේ ව්‍යාප්තිය දැන් අපි මේ පැත්තට ටිකක් යමු වෙලා බලමු. එදා පහළ වුණු අපේ ස්වාමීන් වහන්සේලා කුල දේවතාවුන් වහන්සේලා කියලා අපි හැඳින්නුවේ. ඒ උන්වහන්සේලාගෙන් සිදු වුණු සේවාව පින්නතුනි අපේ රටේ තරම් පොතපත ලියු ස්වාමීන් වහන්සේලා ලෝකෙ මොන රටකවත් ඇත්තේ නැහැ. අපේ පිරිස නොදන්නව වෙන්න පුළුවනි. කවර රටකවත් අපේ තරම් හාමුදුරුවරු පොතපත ලියු මේ ලෝකෙ බිහි වෙලා නැහැ. මට එක තැනක් මතක් කරන අදහස් වුණා අපේ පිරිසට. ඒ රටේදී ධර්ම දේශනාවක් කරනකොට අපි නවරහදී බුදු ගුණ වලින් පටන් ගත්තා. මම ඇහුවා ඒ අයගෙන් ඔය පිරිස දන්නවද බුදු පියාණන් වහන්සේගේ නවරහදී බුදු ගුණ දැන් අපි මේ විස්තර කරන්න පටන් ගත්තේ අපේ රටේ ස්වාමීන් වහන්සේ නමක් මයුරපාද බුද්ධ පුත්‍ර කියන හාමුදුරුවෝ 13 වැනි සියවසේ ලියාපු පොතක් අරහං ගුණයට පිටු 800 ගාණක් තරම් ওই පොතේ තියෙනවා. අපේ පිරිස දන්නවද පොත මොකක්ද කියලා? පූජාවලිය. අරහං කියන ගුණයට ලිව්වේ. එක සත්පුරුෂයෙක් ඇහුවා ස්වාමීන් වහන්සේ මේ පොත ලියලා තියෙන්නේ මේ අරහං ගුණයට විතරද? මං කිව්වා අරහං ගුණයට තමයි මේ ලියලා තියෙන්නේ. මේ අය විශ්වාස කරන්නේ නැහැ. මම පොතක් අරගෙන ගිහිල්ලා පෙන්නුවා එයාට. ඒ අයගේ භාෂාවත් අපේ භාෂාවත් අරගෙන බැලුවම වැඩි වෙනසක් නැහැ. පිටු 800 මේ ආකාරයෙන් අපේ මිනිසයන් තුල ශ්‍රද්ධාව ඇති කරවන්නට සැබවින්ම මයුරපාද බුද්ධ පුත්‍ර ස්වාමීන් වහන්සේ පොත ලිව්වේ රජතුමාට බුදු බව ප්‍රාර්ථනා කරවන්නට ඇමතියෙකුගේ ඉල්ලීම පරිදි. මේ තමයි එදා අපේ රටේ තිබිච්ච ස්වභාවය. අපේ පිරිස ඇතැම් විට මේ තැන් නොදන්නව වෙන්න පුළුවනි. ඔය ආකාරයෙන් බැලුවහම පින්වත්නි බුදු පියාණන් වහන්සේගේ අරහං ගුණයට පොත ලිව්වා. තවත් කෙනෙක් ගිහි කෙනෙක් ලිව්වා පොතක් අමාවතුර කියලා බුදු පියාණන් වහන්සේගේ පුරිස ධම්ම සාර්ථී ගුණයට. ඒ පොත අමාවතුර. එයත් පොත ලියලා අවසානයේ ප්‍රාර්ථනාවක් කරන බොහොම වටින තැනක් අප හැම දෙනාටම. බුදු ගුණ මුත් තෙපුල් මෙත් භාවුන් මුත්සිත නොවේවා කෙනෙක් හිදු පරවැඩ මුත් පියෝමා. මම වචනයක් කතා කරනවා නම් ඒක බුදු ගුණයක් වෙන්න ඕන. අපේ පිරිස මේ සිල් සමාදන් වුණු දවසේවත් නිරන්තරයෙන්ම බුදු ගුණේ නිරත වෙලා ඉන්නවද? බුදු ගුණ කියනවද? හිතලා බලන්න තමන්ගේ සිත්වලින්. ගුරුලුගෝමි පඬිතුමාගේ ප්‍රාර්ථනාව මම වචනයක් කතා කරනවා නම් ඒක බුදු ගුණයක් වෙන්න ඕන. අපේ පිරිසටත් යන්නේන ගමනේ බිමනේදී හැම වෙලාවකදීම භාෂාව නොවැටහුණත් මේ ඉතිපිසෝ පාඨයවත් සිහියෙන් සජ්ජායනා කරන්නට පිළිවන්කම තිබෙන්නේ නම් නොදැනුවත්වම බුද්ධානුස්සති භාවනාවක් වැඩිලා නේද? ඒ කාරණය අපි මතක් කෙරුවේ අහන බණට අනුව අපි ප්‍රායෝගික වශයෙන් සකස් වෙන්න ඕන, හැඩගැසෙන්න ඕන. ඉතින් ඒ අත්තගේ ප්‍රාර්ථනාව වචනයක් කතා කරනවා නම් ඒක බුදු ගුණයක් වෙන්න ඕන. සිතුවිල්ලක් පහල කරගන්නේ නම් ඒක මෛත්‍රී භාවනාවක් වෙන්න ඕන. එතකොට මේ මිනිස්යාගේ චිත්තසංතානයේ ස්වභාවය හිතලා බලන්න. බුදු ගුණ හිතනකොට බුදු ගුණ කියනකොට පව්කම් කරන්නට බෑ. අනවශ්‍යව කෙලෙස් උපදවා ගන්නට බෑ. මෛත්‍රී භාවනාව වඩනකොට හිත නරක නපුරු දරදඬු ගොරහැඩි කරගන්නට බෑ. හරියට මේ පියුම් පතක් වාගේ මෘදු මොලොක් චිත්තසංතානයක් සැහැල්ලු සිතක් ඇති වෙලා තිබෙනවා. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. වචනයෙන් කියනවා නෙමෙයි, හිතෙන් ඒ ශක්තිය උපදවාගෙන මුළු ලෝක ධාතුවටම ඒ බලවේගය විසිරුවා හැරියොත් මොන වගේ සාන්තියක්ද කියලා හිතලා බලන්න. එතකොට වැඩ කොටසක් කරනවා නම් මේ අතපය යොදවලා ඒක අනුන්ට යහපත පිණිස පවත්වන්න ඕන.
වැටිච්ච කෙනෙක් නගා සිටුවන්ට අපට පුරුදු වෙන්න ඕන. ලෞතුරා බුදු පියාණන් වහන්සේ ආදර්ශයෙන් ඒවා අපට පෙන්නලා තිබෙනවා. එදා අර ස්වාමීන් වහන්සේ නමක් මේ මුළු ශරීරයම කුණු වෙලා ශිෂ්‍යෝ පවා අත්හැරලා දැමූ වෙලාවේ බුදු පියාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවෝ සමග එතනට වැඩමවලා උන්වහන්සේගේ මේ පොරවාගෙන තිබුණු සිරුර පවා ශරීරයට ඇලිලා තිබුණේ වතුර ටිකක් උණු කරවලා මේ සිවුර හිමින් හිමින් ගලවලා සෝදලා දාලා උන්වහන්සේට මේ ජීවිත තත්ත්වය අවසානයේ පැහැදිලි කරාම උන්වහන්සේ රහතුන් වහන්සේ නමක් බවට පත් කළා. මේ බුද්ධෝපස්ථානයේ අනුන්ට උපස්ථාන කිරීම බුදු පියාණන් වහන්සේ ආදර්ශයෙන්ම ඒ වාගේ තැන් පෙන්නවා. අනන්ත සසරේ පාරමී ගුණ දියුණු කරන කාලේ මේවා පුරුදු කරගෙන ඇවිදින් අපේ පිරිසත් එක්තරා මට්ටමකට නිවන් අවබෝධ කරනකොට මේ පාරමී ගුණ දියුණු කළ යුතුව තිබෙනවා. ඒ නිසා පින්නතුනි බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවිකාවක් කියලා ඔය පිරිස ප්‍රකාශ කරන්නේ නම් එය හෘදය සාක්ෂියට එකඟවම මේ සැහැල්ලු සිතින් මේ බුදුමග අනුගමනය කළ යුතුව තිබෙනවා. කොයි වෙලාවෙ කොතනදී හදිසියක මිය පරලෝ ගියත් ඒකාන්තයෙන්ම සුගතිගාමී වීමට මේ පුණ්‍ය කර්මයේ හේතු භූත වෙන හැටි හැම දෙනාටම විමසලා බලන්න පුළුවන්. එතකොට පින්නතුනි අප මේ මතක් කෙරුවේ අර නිග්‍රෝධ සාමණේරයන් වහන්සේ රජතුමාට මතක් කළා. අප්‍රමාදයේ නිවනට මගයි. ප්‍රමාදයේ අපායට මගයි සසරට මගයි. අප්‍රමාද වූ අය මැරෙන්නේ නැහැ. ඒ අය නිවනට ගමන් කරනවා. පමා වූ අය ජීවත් වුණත් මැරිච්ච අය වාගේ කියලා. තුමා මේ කාරණය තේරුම් ගත්තා. අපේ පිරිසට මේ කාරණය මතක් කෙරුවේ අර ගුණවත් පොඩි හාමුදුරුවන්ගේ ගුණවත්කම නිසා මුළු ආසියාවම පරිවර්තනයකට පත් කළා. ධර්ම සංගායනා ඊට ඉහතදී දෙකක්ම සිද්ධ වුණත් මේ වාගේ ධර්ම දූත සේවාවක් සිද්ධ වුණේ නැහැ. තුන්වැනි ධර්ම සංගායනාවෙන් පසුව තමයි නොයෙක් රටවලට ධර්ම දූතයන් යවලා රජතුමා මහා කැපවීමක් කළේ. අවිහිංසාවාදයේ අගතැන්පත් වෙච්ච කෙනෙක් බවට පත් වුණා. අප මෙතනදි පින්නතුනි තේරුම් ගන්නේ අපේ ප්‍රමාද දෝෂ නිසා ඇතැම් විට නොදැනුවත්කම නිසා අකුසල කර්ම සිද්ධ වෙන්න ඇති. අපි ඒවා එතනින්ම අමතක කරලා දාලා නොදැනුවත්කමට මෙහෙම වුණත් දැන් මේ මොහොතෙන් අපි ආරම්භ කරලා අද මේ උතුම් පුරපසළොස්වක් පොහොය දවසේ මට පිහිට මම පමණයි මම කරගත්ත දේ මා අනුව එනවා කියන බව තේරුම් අරගෙන හැම තත්පරයක් පාසාම අර ගුරුළුගෝමි පඬිතුමන්ගේ පැතුම වාගේ උතුම් පැතුම් සිතේ ඇති කරගත්තාම අප හැම දෙනාම නිර්වාණ සාන්තියට සමීප වේවි. ඉතින් මිනිස්සෙක් වුණහම ඒ මනුෂ්‍ය ජීවිතේ සත්පුරුෂ වෙන්න ඕන. ඒ ජීවිතේ සිල්වත් බවෙන් යුක්ත වෙන්න ඕන. ඒ මනුෂ්‍ය ජීවිතේ පාරමී ගුණ දියුණු කරන බුදුපසේ බුදු මහරහතුන් වහන්සේලා වැඩම කළ මගට බැසගත් චරිත ජීවිත වෙන්න ඕන. ඒක තමයි අපේ ජීවිතවල සිද්ධ විය යුතු දේ. මේ සුළු කාලයක් අප කවුරුත් මේ ලෝකේ ජීවත් වෙන නිසා. ඒ නිසා පින්නතුනි අපේ පැරණි මිනිස්සෝ මාර කල්ැතිව මතක් කළා. වාසනාවන්ත අම්මා කෙනෙක් මහා පොත්පත් රාශියක් කියවලා ධර්මයේ ඉගෙන ගත්තා නෙමෙයි. තමන්ගේ ශරීරය මේ මොහොල් පහර වැදීමෙන් වීපතු ගැලවීමෙන් හාල් ලැටේ බවට පත්වෙන ඒ සහල් ලැටේ තමන්ගේ ශරීරයට උපමා කරලා නිසරුකම අනිත්‍ය බව අත්හරින්ට සිද්ධ වෙන බව බැඳීම් ඇති කරගන්න හොඳ නැති බව ඔය කොහොම එතුමියකින් ප්‍රකාශ කළා. ඉතින් ඒ නිසා පින්නතුනි අප මේ වාගේ පුණ්‍ය භූමියකට පැමිණියහම බැලු හැම පැත්තෙන්ම සහනය සාන්තිය සැලසෙන වෙලාවේ අපේ ජීවිතය ඉදිරි කාලේ කොහොම ගත කරගෙන යා යුතුද කියලා.
මනුෂ්‍ය ජීවිතයක් වුණා මේ මනුෂ්‍ය ජීවිතයේ අප්‍රමාද විහරණයෙන් පවත්වාගෙන යන්නේ නම් අපට ශ්‍රද්ධාව තිබෙන්න ඕන. ශ්‍රද්ධාව තමයි මූල බීජය. නිර්වාණ සාන්තියට යන ගමනේ පළමුවැනිම බීජය තමයි ශ්‍රද්ධාව. සද්ධා බීජං කියලා බුදු පියාණන් වහන්සේ එක් අවස්ථාවකදී දේශනා කරවදාළා. ඒ නිසා ශ්‍රද්ධාවෙන් තොරව පින්නතුනේ නිර්වාණ සාන්තියට සමීප වෙන්න පිළිවන් කමක් නැහැ. ශ්‍රද්ධා කියලා කියන්නේ තුනුරුවන් කෙරෙහි පහළ කරගන්නා වූ පැහැදිලි බව, පැහැදීම, කෙලෙස් වලින් ඈත්වීම. අපේ මේ චිත්ත සංතානය නිරන්තරයෙන්ම කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන මේ නිවන ආවරණය කරපු ක්ලේශ ධර්ම පහක්. මේ ක්ලේශ ධර්ම පහෙන් අපේ සිත් නිරන්තරයෙන්ම කිලිටු වෙනවා, අපවිත්‍ර වෙනවා. ඒ ගැන හිතලා බලන්න. අපි මේ රූපයක් දැකලා කෙලෙස් උපදවනවා. ශබ්දයක් අහලා එයින් කෙලෙස් උපදවනවා. ආග්‍රාණයක් ලබලා නාසයෙන් ආග්‍රාණයක් ලබලා කෙලෙස් උපදවනවා. දිවෙන් රසයක් ලබලා කෙලෙස් උපදවනවා. කයින් ස්පර්ශයක් ලබලා අපි කෙලෙස් උපදවනවා. මේ කෙලෙස් කොච්චරක් වේලක් අපේ චිත්ත සංතානවල තිබෙනවද? ඒ මොහොතේ පමණයි සුළු ආස්වාදයක් ලබන්ට වාසනාවන්ත මිනිස් ජීවිතයක් අවාසනාවන්ත කරගෙන තිබෙනවා. මහබෝසතාණන් වහන්සේලා පින්වතුනි මේ අනන්ත සසරේ පාරමී ගුණ දියුණු කරනකොට පාරමී 100,000 ගණනක් නැහැ. මේ අත් දෙකේ ඇඟිලි 10ට සමාන වූ පාරමී 10ක් සමත්‍රිංශත් පාරමිතා වශයෙන් බුදු පියාණන් වහන්සේලා මහබෝසතාණන් වහන්සේලා වශයෙන් සම්පූර්ණ කරලා ලෞතුරා බුද්ධ රාජ්‍යයට පත් වී වදාළේ. මේ සෑම දිනාටමත් ඒ මඟ තේරුම් ගත්තොත් Taman කැමතිනම් බුදු බව වෙන්න පුළුවනි, පසේ බුදු බව වෙන්න පුළුවනි, මහරහත් බව වෙන්න පුළුවනි. ඒ පාරමී ඒ විදිහට දියුණු කළාම ඒ බලාපොරොත්තු වන තැනට පත්වෙන්න පුළුවනි. මා මෙතනදී මතක් කෙරුවේ බෝසතාණන් වහන්සේලා මේ පාරමී ගුණ දියුණු කරනකොට එක් පාරමී ගුණයක් තමයි නෙක්ඛම්ම පාරමී, නෛෂ්ක්‍රම්‍ය පාරමිතාව කියලා. නෛෂ්ක්‍රම්‍ය කියන්නේ අත්හැර දැමීම, නික්මීම. කුමකින්ද? මේ අසකරණාසාදී ඉඳුරන්ට ලැබෙන අරමුණු කෙරෙහි බැඳෙන්නේ, ඇලෙන්නේ, ගැලෙන්නේ නැතුව ඒවායේ තිබෙන નિසරුකම අත්හැරලා දාලා එයින් නිදහස් වීම. බොහෝ විට අපේ අය කියනවා ගිහිගෙන් නික්මීම කියලා. ගිහිගෙන් නික්මීමත් එක්කම ගිහිගේ ඉන්න අයත් සමහර විට මේ පසිඳුරන්ට ලැබෙන අරමුණු වලින් නොමගට යන්නේ නැතුව ඒ අරමුණු පරිපාලනය කරගෙන භාවනා ගුණ වඩලා ඇතැම් අය මාර්ගඵලවලටත් පත් වෙනවා. අපට ලොකුම අපහසුතාවයේ තිබෙන්නේ මේ අසකරණාසාදී ඉඳුරන්ට ලැබෙන අරමුණු අනුව තමයි අපේ සංසාර ගමන දික් වෙන්නේ. විමසලා බලන්න. අපට පිළිවන්කම තිබුණත් මේ ඇහින් රූපයක් දැකලා ඒ රූපයේ තිබෙන નિසරුකම, අනිත්‍යතාවය ඔය ආකාරයෙන් ඒවයි ඇලෙන්න ගැලෙන්න දෙයක් නැති බව තේරුම් ගන්නට පිළිවන්කම තිබුණොත් එතන අත්හැරීම කරන්න පුළුවනි. ඒක දිගින් දිගටම නොනවත්වා පුරුදු පුහුණු කරනකොට මේ ලෝකයෙන් නිදහස් වෙන්න බොහෝම පහසු වෙයි. ඒ නිසා බෝසතාණන් වහන්සේලා අනන්ත සසරේ මේ නෙක්ඛම්ම පාරමී ගුණය මේ ආකාරයට දියුණු කළා. අනෙක් පාරමී ගත්තාමත් ඔය වාගේ තමයි පින්වතුනි. අපි මේ කෙටියෙන් මතක් කෙරුවේ මේ කරුණු අපේ පිරිස වුණත් ටික ටික මේවා පුරුදු කරන්න සිහියට ගන්නේ නම් අද වාගේ දවසක මේ බුදු පියාණන් වහන්සේලා අභියස ඔය සුදු වස්ත්‍රයෙන් සැරසිලා ඉන්න පිරිස අප හැම දෙනාම සසරට ඇද වැටිලා ඉන්නේ. මෙයින් මිදෙන්ට අවස්ථාවක් සැලසිලා තිබෙනවා. ඒ සඳහා වෑයම් වඩන්ට ඕන කියලා කවුරුත් පටන්ගත්ත උත්සාහයක්, සම්මා වායාමයක් ඇති කරගන්නේ නම් වැදු හැදූ දෙමාපියවරුණ ගෙනාමෙන් ඔය පිරිස ලබාගත්ත මනුස්සකමෙන් උදාර ප්‍රතිඵලයක් ලබාගත්ත වෙනවා. ඇහැ තිබෙන නිසා බුදු පියාණන් වහන්සේ දැකලා
බුද්ධාලම්බන ප්‍රීතිය පහළ කරගෙන බුදුගුණ භාවනාවක් වඩන්ට පුළුවනි. කන හොඳට තිබෙන නිසා අහපු ධර්මය හිතේ දරාගෙන ඒ අනුව ජීවිත පවත්වාගෙන යන්ට. එතකොට ඔය හැම දෙයක් ගැනම කල්පනා කරලා බැලුවහම අපේ මේ ඉඳුරන් පරිපාලනය කරගත්තාම අපට මහා සාන්තියක් උදා කර ගැනීමට පුළුවනි. ඉතින් අප මතක් කෙරුවේ මිනිස්සෙක් වුණාම ශ්‍රද්ධාවෙන් යුක්ත වෙන්න ඕන. ශ්‍රද්ධාව ඇති වෙනකොට මේ කෙලෙස් දූවිලි අපේ චිත්ත සංතාණයෙන් ඉවත් කරන්නට පිළිවන්කම තිබෙනවා. පියවරෙන් පියවරට ඒ කෙලෙස් දූවිලි ඉවත් කරනකොට සෝවාන් ආදී මාර්ගඵල ඥානයන්ට පත් වෙලා උතුම් වූ නිර්වාණ සාන්තියටද පත්වෙන්න පිළිවන්කම තිබෙනවා. ඉතින් ඒ නිසා අපේ පිරිස මම මගේ බුදු පියාණන් වහන්සේගේ නාමයෙන් සිල්වත් වෙලා ගුණවත් වෙලා හෙට නෙමෙයි අදම මේ ජීවිතේ මේ මගට බැසගන්න ඕනෑය කියලා කවුරු හරි වෑයම් වඩන්නේ නම් ඒක තමයි අපේ ජීවිතේ කළ යුතු ලොකුම වෑයම ලොකුම උත්සාහය වන්නේ. එතකොට සීල සම්පන්න වෙන්න ඕන සත්පුරුෂයෙක් වෙනවා වගේම අප්‍රමාද විහරණයෙන් වැඩ කරන උදවිය ශ්‍රද්ධාවෙන් යුක්ත වුණා වාගෙම සීලෙන්ද යුක්ත වෙන්න ඕන. එතකොට ඔය පිරිස අද මේ පුරපසළොස්වක් පොහෝ දවසේ පෙහෙවස් සමාදන් වෙලා වෙනදාට වැඩිය සීල ගුණයක පිහිටලා නිර්වාණ සාන්තියට සමීප වෙන සීලයක පිහිටලා තිබෙනවා. ඒ නිසා අපේ කය වචන දෙකේ සංවරකම අපි මේ ආකාරයට දිගින් දිගටම පුරුදු පුහුණු කරන්නට පුරුදු වෙන්න ඕන. ඊළඟට අනෙක් කාරණය තමයි මිනිස්සෙක් වුණාම සත්පුරුෂ කෙනෙක් වුණාම බුද්ධ ශ්‍රාවකෙක් ශ්‍රාවිකාවක් වුණාම ත්‍යාගානුස්සතියත් ඇති වෙන්න ඕන. ත්‍යාග කියන්නේ පරිත්‍යාග කිරීම, දීම. ওই පිරිස අප්‍රමාණවත් දන් දෙනවා. බොහෝ විට දාන දීලා අපේ කරන ප්‍රාර්ථනාව තමයි දිව්‍ය ලෝකේ දිව්‍ය සම්පත්, මනුෂ්‍ය ලෝකේ මනුෂ්‍ය සම්පත්. ඔය ආදී වශයෙන් තව මේ සසරට මේ ලෝකයට ඇද වැටෙන්න තමයි හුඟක් උත්සාහ කරන්නේ. එනිසා පින්නතුනි දෙන කෙනෙක් දීම පිළිබඳව මෙනෙහි කරනකොට ත්‍යාගානුස්සති කියලා අනුස්සති 10ක් තිබෙනවා. ඒ බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති ආදී වශයෙන් මේ අනුස්සති ධර්මවලදී එකක් තමයි ත්‍යාගානුස්සති. දීමේ හා බෙදීමේ ආනිසංස මෙනෙහි කිරීමෙන්. ඉතින් අපි ඒ වාගේ තැනක් ගත්තාම අපි මේ දෙන දේ අපට මේ භවයට ගමන් කරන්නට නෙමෙයි උපකාර වෙන්න ඕන, මේ භවයෙන් මිදෙන්න. දැන් ওই පිරිසට ඒක භාවනාව පැත්තට යොමු කරගෙන මේ දාන ටික අපි බෙදනවා, මේ බුද්ධ පූජාව පවත්වනවා. මේ සහල්ලට දැන් බත් බවට පත් වෙලා තිබෙනවා. මේවා තව ටික වෙලාවකින් ශරීරගත වෙනවා. ශරීරගත වුණාම ශරීරයේ තියෙන කුණප කොටස් එක්ක එකතු වුණාම පරම පිළිකුල් දුඟද තත්වයට පත් වෙනවා. එතකොට මොකද කියන්න වෙන්නේ? අනිත්‍යයි. අනේ හොඳයි කියලා කවුරුත් ළඟ එකතු කරගන්න කැමති වෙනවද? නාහේ අල්ලගෙන ඈත් වෙනවනේ. ඒ නිසා අපි ඒවයි තිබෙන ධාතු කොටස් විග්‍රහ කරලා බලනවා. ධාතු මනසිකාර භාවනා කියලා සතිපට්ඨානෙ තිබෙනවා භාවනාවක්. මම කල්ැතිව කිව්වා මට භාවනාව ගැන ධර්ම දේශනාවක් කරන්නට වෙලාව නොවේයි කියලා. එතකොට අපි අර මේ තියෙන ආහාර කොටස් වල මේ හැම දෙයකම මේ ලස්සන මල් ටිකේ තිබෙන්නේ පඨවි තද ගතිය, ආපෝ ද්‍රව ගතිය, තේජෝ උෂ්ණත්වයේ, වායෝ හුළඟ කියන මේ කොටස් හතරයි. සෑම වස්තුවකම මේ ලෝක තත්වයේ පවතින හැම දෙයකම පවතින පින්නතුනි මේ ධාතු කොටස් හතර. එතකොට මේවයි ස්වභාවය තමයි විග්‍රහ කරලා බැලුවා. ඊටාම සිවුම් කොටස අරගෙන බැලුවත් මේවා සංඛාර කියලා අපි කියනවා. සබ්බේ සංඛාරා අනිච්චා කියලා. මේ සියලු සංස්කාර අනිත්‍යයි කියලා. එතකොට තමන්ට අන්න අර දීපු දේ අනුව දීමනාවේ උසස් ප්‍රතිඵලයක් උදා කරගන්නට පිළිවන්කම තිබෙනවා. ඒ සඳහා තමන්ගේ මේ දියුණු කරගත්ත මනසක් එන්න ඕන. නැත්තම් අපි මේ දානයක් පූජා කරලා අපි කියනවා මේ චාතුම් මහා රාජික ආදී දිව්‍ය ලෝකවල උපදිනවා කිව්වහම ඒ චාතුම් මහා රාජික දිව්‍ය ලෝකෙ නෙමෙයි බ්‍රහ්ම ලෝකේ. ලෞකික ධ්‍යාන උපදවල බ්‍රහ්ම ලෝකේ උපදින බ්‍රහ්ම රාජයාත් එතනින් චුත වෙලා
තිරිසංගත සතෙක් වෙන්න බැරි නෑ. අපේ පිරිස මේ බණහනකොට කොච්චරවත් ඒ තැන් අහලා ඇති බුද්ධ දේශනා. ඒ වාගේ දෙයක් තමයි තිබෙන්නේ. කල්ප ගණනක් බ්‍රහ්ම ලෝකයක ආයු වින්දනේ. එතනින් චුත වුණාම ඒ ප්‍රතිඵලය එහෙමයි. ඉතින් ඒ නිසා අපි තේරුම් ගත යුතු තිබෙනවා මේ දෙන හැම දෙයක්ම මේ කරන හැම පූජාවක්ම සති සම්පජඤ්ඤයෙන් සිහියෙන් හා නුවණින් යුක්තව කළ යුතුයි කියලා. මේ හැම දෙයකම තිබෙනවා විදර්ශනා පැත්ත. ඒ ගැන තවත් දුරට අපේ ස්වාමීන් වහන්සේලා හමු වෙලා සාකච්ඡා කරලා ওই පිරිස යමක් ඉගෙන ගන්නට. එතකොට පින්නතුනි අර ඡාගානුස්සතියේ දීමේ හා බෙදීමේ ආනිසංස. සත්පුරුෂයෙක් වුණාම වාසනාවන්ත මිනිස් ජීවිතයක් වුණාම ඒ ජීවිතයේ සිද්ධ වෙන්න ඕන අනෙක් කාරණය තමයි ස්වාමීන් වහන්සේලා දැකීමෙන් අවවාදානුශාසනා ලබා ගැනීමෙන් වරදින් නිදහස් වෙලා යහපතේ යෙදීම. ස්වාමීන් වහන්සේ මෙන්න මේ දේ මට අවබෝධයක් නැහැ. එහෙම දැනගන්නේ ස්වාමීන් වහන්සේලා ඇසුරු කිරීමෙන්. ඒ නිසා තමයි අර මංගල සූත්‍රයේදී තිබෙනවනේ සමනානංච දස්සනං කියලා කියන්නේ ශ්‍රමණයන් වහන්සේලා ස්වාමීන් වහන්සේලා ආශ්‍රය කිරීමෙන් අපි ප්‍රලාප කතා කිරීම නෙමෙයි කරන්නේ. අපි කොහොමද මේ භවෙන් මිදෙන්නේ? මට සුදුසු කර්මස්ථානය කුමක්ද? මගේ සංසාර ගමන කෙටි කරගන්න කොහොමද හොඳ පැත්ත කියලා ඒ උන්වහන්සේලා අවවාදානුශාසනා කරනකොට උන්වහන්සේ තමයි හැබෑම කුල දේවතාව උන්වහන්සේ නමක් වෙන්නේ. ඒ වාගේ ස්වාමීන් වහන්සේලා ඇසුරු කරන්ට ලැබීම මහා භාග්‍යයක්. අපේ පිරිස දන්නවා එදා චුල්ල සුභද්‍රා මිත්‍යා දෘෂ්ටික පවුලට ගිහිල්ලා ඒ අයගේ අඩන්තේට්ටම් වලට භාජනය වෙන්න යන වෙලාවේදී සිටුතුමාට මිත්‍යා දෘෂ්ටික සිටුතුමා ඇහුවාම ඔබේ රහතුන් වහන්සේලා කොහොමද කියලා එතුමිය ප්‍රකාශ කළේ සන්තින්ද්‍රියා සන්තමානසා සන්තං තේසං ගතං ඨිතං ඔක්ඛිත චක්ඛු මිත භානී තාදිසා සමනා මම. මගේ ශ්‍රමණයන් වහන්සේලා මගේ රහතුන් වහන්සේලාගේ පිළිවෙල මේ බඳුයි. දමනය වුණු ඉන්ද්‍රියයන් උන්වහන්සේලාට ඇස කන නාසාදී ඉඳුරන් දමනය කරගත් උත්තමයෝ. සන්තින්ද්‍රිය සන්තමානස උන්වහන්සේලාගේ මනස සංසුන්. සන්තන් තේසං ගතං ඨිතං උන්වහන්සේලාගේ ගමන උන්වහන්සේලාගේ හිඳ ගැනීම උන්වහන්සේලාගේ පැවතුම් ඔක්කොම සංසුන්. සන්තන් තේසං ගතං ඨිතං ඔක්ඛිත චක්ඛු මිත භානේ පොළවට හෙළු ඇස් ඇතිව යන්නේ වියදණ්ඩක් පමණ දුර බලමින් උන්වහන්සේලාගේ ගමන බිමන මිත භානේ ප්‍රමාණයට කතා කරන්නේ ප්‍රලාප කතා කරමින් අනවශ්‍ය දේ කතා කරන්නේ නැහැ. තාදිසා සමනා මම ස්වාමි පුරුෂයාට කිව්වා මගේ ශ්‍රමණයන් වහන්සේලා මේ වගේ කියලා. ඉතින් පින්නතුනි මේ ධර්ම දේශනාව මම කල්ලාතුවත් මතක් කළා. මෙහි අදහස් ගැන ප්‍රකාශ කරනවා නම් හෙට පහන් වන තෙක් ප්‍රකාශ කළ යුතු ධර්ම කරුණු තිබෙනවා. අපේ නිවේදක මහත්මයා කියනවා මිනිත්තු 5යි තියෙන්නේ කියලා. ඉතින් ඒ නිසා මම මේ ධර්මානුශාසනාව මීට වැඩි දික් කරන්නට බලාපොරොත්තු වෙන්නේ නැහැ. අද මේ පොසොන්පුර 15ක් පොහොව දවසේ තිබෙන වටිනාකම සිහියට නංවමින් එදා නිග්‍රෝධ සාමණේරයන් වහන්සේගේ සත්හැවිරිදි සාමණේරයන් වහන්සේගේ මග පෙන්වීම අනුව චණ්ඩාශෝක කෙනෙක් ධර්මාශෝක වුණේ කොහොමද? ඒ අනුව අපේ රටට මේ ධර්මාෞෂධය ලැබුණේ කොහොමද? අපේ රටේ මුළු ලෝකෙම්ම උතුම් මහා ස්වාමීන් වහන්සේලා පහළ වෙලා පොතපත ලිව්වේ කොහොමද? නිර්වාණ සාන්තියට සමීප වුණේ කොහොමද කියලා මම මෙතෙක් වෙලා බොහොම කෙටියෙන් මේ කරුණු සිහිපත් කරමින් අපේ පිරිසට ඒ මාර්ගය අනුගමනය කරන්නටයි මේ අනුශාසනාව අපි කෙටියෙන් සිද්ධ කෙරුවේ. දැන් ඉතින් අපේ පිරිස හැමෝම සතුටු වෙන්න ඕන. අද මේ උතුම් පොසොන්පුර 15ක් පොහොව දවසේ ගෙදර දොරේ වැඩ කටයුතු පසක දාලා නිර්වාණ සාන්තියට ඒකායන මාර්ගයක් අනුගමනය කරනවා කියන හැඟීමෙන් මේ පින්බිමට පැමිණිලා මේ නුහුරුණු පුරුදු ඉඳුම ඉඳගෙන මේ අනුශාසනාවන්ට සවන් දීලා අත් කරගත්තා වූ අත් කරගන්නා වූ පුණ්‍ය ශක්තියන්ගේ බලයෙන් පින්වත් හැම දෙනාගේම මෙලොව උතුම් සිතුම් පැතුම් සඵල වී සීල කායික මානසික සහනය නිදුක් නිරෝග භාවයේ චිරජීවනයේ සීල සැනසෙල්ල මෙලෝ වශයෙන් සැලසේවා පරලෝ වශයෙන් අප හැම දෙනම බලාපොරොත්තු වන උතුම් වූ නිර්වාණ අවබෝධය පිණිස මේ පින්කම් පාරමී ගුණ වේවායි සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.
පින්නතුනි දැන් තිබෙන්නේ පුණ්‍ය ආනුමෝදනාව. අද මේ ධර්ම දේශනාමය පින්කමේ දායකත්වය උසුලනු ලබන්නේ පිටකෝට්ටේ පදිංචි සමන්ති විමලසේන මහත්මිය විසින්. ඉතින් අරමුණු රාශියක් සඳහන් කරලා තිබෙනවා. අපේ රත්මලානේ මල්ලිකාරාමාධිපති අතිගරු රාජකීය පඬිත වැලිගම ඥානරත්න නායක ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන බව සඳහන් කරලා තිබෙනවා. උන්වහන්සේට දැන් වසර 100ක් සම්පූර්ණ වෙලා තිබෙනවා. ඒ වගේම අපේ කුසල ධම්මනායක හාමුදුරුවන්ටත් මේ අමිතා දසසිල් මෑණියන්ටත් මේ කාර්ය මණ්ඩලයටත් මේ සෑම දෙනා වහන්සේලාටමත් සෙත් පතන්න අදහස් කරලා තිබෙනවා. ඒ වගේම සුසන්ත විමලසේන මහත්මාණන්ටත් දෙවුනි සහ දෙව්මිනි දියණියන්ටත් දම්සිත් සහ දෙවින් පුතණුවන්ටත් දෙමාපියන් සහෝදරයන් ඇතුළු පවුලේ සියලු දෙනාටමත් සෙත් ප්‍රාර්ථනා කරන්නට දරුවන්ගේ අධ්‍යයන කටයුතු සඵල කර ගැනීම සඳහා මේ පින්කම්වල බලය ශක්තිය නොඅඩුව සැලසෙන්ට කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ සඳහා මේ ධර්මානුශාසනාවට සවන් දෙමින් පුණ්‍ය ශක්තියක්ද උදා කරගෙන තිබෙනවා. මියගිය සියලුම රණවිරුවන්ට හා මියගිය තමන්ගේ පරම්පරාගත ඥාති වර්ගයාටත් පින්පෙත් අනුමෝදන් කරවන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සියලුම කරුණු සිහියට නගාගෙන සමන්ති විමලසේන මහත්මිය කල්පනාවට ගන්නට සීල සම්පන්නව මේ විශාල පිරිසකට මෙතන පමණක් නෙමෙයි මේ රටවාසී ලෝකවාසී බොහෝ පිරිසකට මේ ධර්මානුශාසනාවට සවන් දෙන්න අවස්ථාව සලසා දෙමින් ශ්‍රී සම්බෝධි සදහම් මැදුරේ මේ පුණ්‍යලාභය පුණ්‍ය සම්පත්තිය අත්පත් කරගන්නට යෙදුණා. ඒ සියලුම පින්කම් පින් බලාපොරොත්තු ඉන්න ඥාති මිත්‍ර හිතයිෂීන්ට ලැබේවා. ඒ හැම දෙනම ප්‍රාර්ථනා කරන බෝධීන් මුදුන්පත් කර ගැනීම පිණිස මේ පින්කම් වාසනා කර ගනීවා. තමන්ටත් මේ දූ පුතුන්ටත් මේ පැමිණි සෑම සියලු දෙනාටමත් මේ පුණ්‍ය භූමියට අධිග්‍රහිත වුණු සියලු දෙවියන්ගේ දේවාශිර්වාදයේ දේවතානුකම්පාව ලැබේවා. තම තමන්ගේ ඉෂ්ඨාරක්ෂාකාරී දෙවියන්ගේ දේවාශිර්වාදයේ දේවතානුකම්පාව සැලසේවා. සියලු ලෝකවාසීන්ටම සැනසෙල්ල වේවා. බුදු මගට යොමු වේවා. සංසාර දුක්ගිනි නිවා දමන්නට මේ සියලු පින්කම් සියලු ලෝකවාසී සත්වයන්ටද හේතු වාසනා වේවායි ප්‍රාර්ථනා කරන්නට. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරන්ති. ඉන්නතුනි මේ දිනවල අපේ මඩිහේ පඤ්ඤාසිහ මහානායක මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේගේ ජන්ම සත සංවත්සරය නිමිති කරගෙන මේ රට පුරාම ලෝකේ පුරාමත් බෞද්ධ පින්වතුන් පින්සිතුවිලි පහල කරගනිමින් අපේ නායක හාමුදුරන්ට බුදු බව ප්‍රාර්ථනා කරනවා වෙන්න පුළුවනි. ධර්මායතනය වාගේ භික්ෂු අභ්‍යාස මධ්‍යස්ථානයක් බිහි කළ ඒ වගේම බම්බලපිටියේ වජිරාරාමාධිපතිව වැඩ සිට අපවත් වී වදාළ විද්‍යා විශාරද අග්ගමහා පණ්ඩිත මඩිහේ පඤ්ඤාසීය මහානායක මහා ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ මේ රටේ පහළ වුණු ශ්‍රේෂ්ඨ කුල දේවතාවුන් වහන්සේ නමක්. උන්වහන්සේටත් බුදු බව ලැබේවා. සංසාර දුක්ගිනි නිවේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා.